ජේසු පිහිටයි. 2025 වසර කිතුණු අප සියලු දෙනාට ඉතාම වැදගත් වසරක්. මේක ජුබිලි වසරක්. ක්‍රිස්තු උත්පත්තියේ 2025 වන වසර. මෙම වසර බලාපොරොත්තුවේ වසර ලෙස. එනම් බලාපොරොත්තුවේ වන්දනා කරු යන තේමාව තුළින් සුදෝ සභා මාතාව අපට ආරාධනා කරනවා තව තවත් අපි දෙවියන් වහන්සේ වෙතට ලං වන්නට, මෙම ජුබිලි වසර තුළ දෙවියන් වහන්සේට ස්තුති කියන්නට, අපේ විශ්වාසය අලුත් කරගෙන තවත් ඉදිරියට යන්නට, බලාපොරොත්තුවෙන් අපේ ජීවිතය ගොඩනගන්නට මේ වසර අපට ආරාධනා කරනවා. එක්සත් අරාබි එමිරාජ්‍යයේ රසල් කයිමා ජසීරා ශුදෝ අන්තෝනි මුනිඳුන්ගේ දේවස්ථානය ජාතික සිද්ධස්ථානය ලෙස අප රදගුරු වසමේ නම් කරලා තිබෙනවා. මේ දවස්වල පෞද්ගලිකව පවුලක් ලෙස, ඒ වගේම කණ්ඩායම් ලෙස, සංඝ ලෙස ඒ සිද්ධස්ථානයට ගිහින් මේ ජුබිලි වසර සමරන්නට කටයුතු යොදා තිබෙනවා. එනම් ලබන 29 වන ඉරු දින, ජූනි මස 29 වන ඉරු දින අපි ආරාධනා කරනවා එක්සත් අරාබි එමිරාජ්‍යයේ ජීවත් වන සියලුම ශ්‍රී ලාංකික කතෝලික ප්‍රජාවට අපි ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වී මෙම ජුබිලි වසර තුළ ශ්‍රී ලාංකික දිනය සමරන්නට, ශුදෝ අන්තෝනි මුනිඳුන්ගේ වාර්ෂික මංගල්‍යය සමරන්නට එන්න අපිත් එක්ක එකතු වෙන්න. එනම් ජූනි මස 29 වන ඉරු දින දහවල් 12 සිට අපි මෙම ජුබිලි වසර සමරන්නට අපි ශ්‍රී ලාංකිකයන් ලෙස එකතු වන්නට, දෙවියන් වහන්සේට ස්තුති කියන්නට, අපේ විශ්වාසය තුළ තව තවත් අපි ශක්තිමත් වී දෙවියන් වහන්සේගේ ආශිර්වාදය තුළ පිරෙන්නට මේ දවස අපි අධිෂ්ඨානයක් කරගනිමු. එහෙනම් එන්න අපිත් එක්ක එකතු වෙන්න. ජේසු පිහිටයි.